හායි, කොහොමද මගේ සන්කුට්ටියෝ ටික? ඉතින් එනවද මාත් එක්ක කහ කිරිල්ලියෙක් වෙන්න ආසාවෙන් ඉඳලා අම්මගේ කීමට කෙල්ලෙක් වෙලා ඉපදිච්ච කෙල්ලෙක්ට සාරියක් හදන්න. මේ රෙද්දත් අනේ කටුස්සෙක් වගේ අප්පා. එක වෙලාවකට එක පාටක්, තව වෙලාවකට තව පාටක්. ඔයාලා දන්නවනේ අම්මා කෙනෙක් හරි ආසයිනේ තමන්ගේ දරුවෝ ඉස්සරහා හරි ලස්සනට ඉන්න. ඉතින් මේකත් ඒ වගේ දෙයක්. අම්මා කෙනෙක් එයාගේ චූටි දුවගේ, චූටි හුරතල් දුවගේ කොන්සර්ට් එකට අඳින්න තමයි මේ සාරිය ඕඩර් කරේ. ඉතින් අක්කා මේ සාරිය මගෙන් ඕඩර් කරේ ඉස්සෙල්ලාම ඔසරියකට. හැබැයි අන්තිමේට අපිට ඒක අඳින්න වුණේ සාරියක් විදිහට. කොහොමින් කොහොම හරි අපිට ඒ වැඩේ කරගන්න පුළුවන් වුණා. ඉතින් මේ තියෙන්නේ සාරියක් විදිහට ඇඳපු ඩිසයින් එක. ඔසරි ඩිසයින් එක මම වෙනම ඔයාලට දාන්නම්. ඉතින් මේ මගේ අක්කි. Thank you අක්කි ඔයාගේ ඕඩර් එකට.